සුපුරුදු විදියටම MSK Computers YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඔයගොල්ලෝ හැම දෙනාටම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරන්න ඕනේ. ඉතින් ඒ වගේම අපි සියලු දෙනාගේම අපේ පාරිභෝගික බෞතුන්ගේ සහ අපේ YouTube channel එක බලන සියලු දෙනාටම ඕගොල්ලන්ගේ සිතුම් පැතුම් ඉටු වෙන නව වසරක් වේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද අපි අරගෙන අවිල්ලා තියෙන්නේ i7 10 generation gaming build එකක්. ඉතින් මේ build එක gaming කිව්වට multiple වැඩවලටම තමයි සාමාන්‍යයෙන් ඔක්කොම පැති ටික balance කරලා gaming වැඩවලට editing වලට හැම දෙයකටම තමයි කරන්නේ. ඉතින් අද අපි build එක කරන්නේ රාගම යොහන් මල්ලිට. එයාගේ තමයි මේ i7 10 generation අපි කරන build එක. ඉතින් බලමු මුලින්ම තෝරගෙන තියෙන items ටික මොනවද කියලා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. තෝරගෙන තියෙන සියලුම items ටික තෝරාගත්තේ යොහන් මල්ලි තමයි. අපි items කිහිපයක් වෙනස් කරා match වෙන්න ඕන විදියට processor එකට සහ අපි දාන graphic card එකත් එක්ක. ඉතින් අපි build එක පැත්තට හැරුණොත් processor එක විදියට අපි use කරන්නේ i7 10700F processor එක. ඉතින් මේ processor එකේ තියෙන විශේෂත්වයක් තමයි ඔයගොල්ලෝ දන්න F series වල onboard graphic අන්තර්ගත වෙන්නේ නැහැ. ඉතින් අපි graphic card එකකට යන නිසා onboard graphic තියෙන processor එකක් දාන්න අවශ්‍යතාවයක් මතුවෙන්නේ නැහැ. මොකද Ryzen වලට වඩා Intel වලට ගොඩක් කැමති කෙනෙක් තමයි යොහන් මල්ලි. ඉතින් එයා කිව්වා අයියේ අපි මුලින්ම කිව්වේ Ryzen build එකකට යන් කියලා. නෑ අයියේ මට Intel build එකක් කරගන්න ඕනි කිව්වා. ඉතින් අපි Intel build එකක් arrange කරලා දුන්නා. ඉතින් ඒ වගේම තමයි මේ වගේ high end processors නැත්නම් i7 i9 වගේ processors වලට යද්දී normal basic motherboard use කරන එක ගොඩක් වෙලාවට processor එකටත් processor එකේ තියෙන performance උපරිම ගන්න මදි ගතියක් වෙනවා. ඉතින් ඒ නිසා අපි ඒ ගැනත් හිතලා මෙන්න මේ MSI series එකේ එන MSI Mag Z490 gaming plus motherboard එක use කරනවා. මේ motherboard එකේ මේ motherboard එකත් එක්ක එන නැත්නම් 490 Edge Wi-Fi board එකේ වෙනස්කමකට තියෙන්නේ Edge series එකේ Wi-Fi එනවා. මේ motherboard එකේ Wi-Fi වෙන්නේ නැහැ. මිලෙනුත් ගොඩක් අඩුයි මේ motherboard එක සාමාන්‍යයෙන් Edge series එකට වඩා. ඉතින් ඒ වගේම RAM එක අපි GeForce brand එකෙන් GeForce 3200 MHz වලින් එන RGB RAM kit එකක් use කරනවා 8GB RAM දෙකක්. එතකොට අපේ boot drive එක විදියට KINGSTON A2000 කියන series එකේ එන 256GB NVMe drive එකක් use කරනවා. අපේ main storage එක විදියට Seagate BarraCuda brand එකේ Seagate Green 1TB hard drive එකක් use කරනවා. ඒ වගේම තමයි අපේ graphic card එක විදියට ඔයගොල්ලෝ දන්නවා ගොඩක් කට්ටිය මේ දවස්වල දාගන්න නැත්නම් famous graphic card එකක් කියලා කියන්න පුළුවන්. MSI GTX 1660 Super Gaming X card එක. ඉතින් මේකේ RGBත් අන්තර්ගත වෙනවා. අපේ PC එකත් ලස්සනට තියෙයි. ඉතින් MSI brand එකටම ගොඩක් කැමති නිසා කේසින් එකත් අපි MSI brand එකෙන්ම දාන්න හිතුණා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපේ YouTube channel එකේ ගත්තත් ගොඩක් PC build කරද්දි මේ කේසින් එක ගොඩක් අය use කරනවා. ඉතින් හොඳම හොඳ airflow system එකක් තියෙන කේසින් එකක් කියලා කියන්න පුළුවන් MSI 100M කේසින් එක. ඉතින් ඒකත් එක්කම අපි කේසින් එකට එන normal කේසින් එකට අපිට inbuilt එනවා අපි ගද්දිම ARGB fans දෙකක් එක්කම normal exhaust fan එකක් 120mm. ඉතින් අපි මේ fans තුනම remove කරලා PC එක ටිකක් RGB පැත්තට වැඩි කැමැත්තක් දක්වනවා යොහන් මල්ලි. ඉතින් අපි PC එක කේසින් එකේ fans තුනම අයින් කරලා RAIDMAX brand එකේ එන ARGB 120mm fans හතරක් use කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි assemble part එක යද්දි බලමු කොහොමද ඒ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. ඉතින් තව දෙයක් අපි විශේෂ දෙයක් මේ build එකට දානවා. ඒක තමයි ගොඩක් කට්ටිය Intel processors use කරාට liquid cool එකකට යන ගොඩක් idea එකක් නැහැ. Intel රත් වෙන්නේ නැහැ නේ stock cool එක ඇතිනේ කියලා. ඉතින් ඒ වුණාට අපිට මේ වගේ high end processor එකකට යද්දී processor එකේ තියෙන උපරිම performance ගන්න 120 හෝ අඩුම තරමේ මිලිමීටර් නැත්නම් පොඩි single fan එන liquid cool එකක් හරි දාගන්න ඕන වඩාත් හොඳයි. ඉතින් අපි ඒ ගැනත් හිතලා මේකට Powertrain brand එකෙන් එන 240mm liquid cool එකකුත් use කරනවා. ඒ වගේම තමයි අපේ මුළු PC එකේම power එක අපි up කරලා ගන්න Cooler Master brand එකේ Cooler Master එකේ 650W 80+ bronze certified power supply එකක් use කරනවා. ඉතින් අපි බලමු මේ build එක කොයි විදිහටද වෙන්නේ කියලා.